අපිට මෙන්න මේක ගන්න තියෙනවා නේ, ලකි වීල් එක. ඔයාලා ගත්තද? කමෙන්ට් එකක් දාමු බලන්න ඔයාලා ගත්තද? ගයිස් තරුවක්ක තමයි ලෝ ආතල්. අඩේ ඒ වුණාට මට PlayStation එක තාම දුන්නේ නෑ මචං ඈ. හරිද? අද රෑට ඕඩර් කරන්න ඕනේ නේ. ඈ? ඇයි? කට්ටිය බලාගෙන ඉන්න සෙට් එකම ෂෙයා පාරක් දාමු මචං. කට්ටිය සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. අපි එහෙනම් මේ ඉවෙන්ට් එක ගමුද හා හා පුරා කියලා බොයිස්. කට්ටිය මොකද කියන්නේ? බලා වැළපෙමිනි නෙලා ගනු බැරි හන්තාන සීනේ කියලා. මොකද්ද ඉන්ද ගෑ? හරි එලකිරි අපි බලමු. 70යි. 70ට අපි මොකද්ද ගන්නෙ? 70 අපි ඔක්කොම අයිටම් ටික බලමු. ඔක්කොම අයිටම්. ඉමෝට් එකක් තියෙනවා. මෙතන කිට් එකක් තියෙනවා. ආපහු අනිත් ඒවා නම් තියෙනවා නේ බං. මේ අම්මට මේ මොකද්ද බං මේ? බණ්ඩල් කොල්ලගේ බණ්ඩල් 3යි. මේකයි 4යි මේකත් මේක ඕනේද බොයිස්? ඒකත් අරන් දාමුනේ. 4යි. වෝල් එක කොහොමද 100ට? 155න් ඔය වෝල් එක ගත්තා නම් හොඳයි නේ. කොහොම එකම ගණන් බං. හරි වෙලා. බලාගෙන ඉන්න කොල්ල කල්ල සෙට් එකම ෂෙයා පාරක් දාමු කට්ටියම ලයිව් එකට ලයික් එකක් දාමු බොයිස්. 180යි. 180න් මචං අපි වෝල් එක ගමුද? ඔව් වෝල් එක අරන් දාමු. ආ? ඇයි දාඩියයි? සීතයි? බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු මචං. කට්ටියම සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. ජෙම් 99යි. ජෙම් 99ට මොකද්ද ගන්නෙ? ඒකත් මේල් බණ්ඩල් එක ගමු. එලකිරි බොයිස්. හරි. ඊට පස්සේ අපි මේකේ අපිට ගන්න මොකුත් නෑනේ. ඔක්කොම අරගත්තානේ. ආයෙ රිෆ්‍රෙෂ් පාරක් දාමු. හරි. 55ට මොනවාද බං ගන්නෙ? ඒකේ ගන්න කොහොමද ගන්න බොක්ස් ටිකක් ගමුද? ජෙම් 9ටයි 75 තියෙනවනේ. ඒ මේක නැද්ද බං මං ගාව? බලාගෙන ඉන්න කොල්ල කල්ල සෙට් එකම ෂෙයා පාරක් දාමු බොයිස් ආ. කට්ටිය ලයිව් එකට ලයික් එකක් දාමු. මේල් බණ්ඩල් දෙක අර දෙකට ගන්න පුළුවන්. ගන්නක් අප පර්මනන්ට් වරෙන්කෝ ආසාවට බං. එකට ගමු බොයිස් අපි. 75ට ගමු. ගමු. බලාගෙන ඉන්න කොල්ල කල්ල සෙට් එකම ෂෙයා පාරක් දාමු බොයිස් ආ. කට්ටිය ඔක්කොම ලයිව් එකට ලයික් එකක් දාමු. බලාගෙන ඉන්න සෙට් එකවත් තාම ලයික් කරලා නෑ. 150 නේ ආවේ. 50 නේ ගමු. එම් නවයට මේක අරන් දාවා ඉවරයි නේ කතාව. අර නෑ අපිට වෙන මොකුත් ගන්න නෑනේ බොයිස් නේ. ඕල් අයිටම් ගියා. ඕල් අයිටම් එකේ ඕ නෑ, ඒවා ඕනෙත් නෑ. ඒවා අවශ්‍ය නෑ. ෆීමේල් බන්ඩල් ඕනේ නෑ නේ බොයිස්. ෆේස් ප්‍රින්ට් එක අරන් දාමුද? ෆේස් ප්‍රින්ට් එක අරන් දාමුද බොයිස්? ඒක අරන් දාමු. හරි එලකිරි. ෆීමේල් ඕනේද බොයිස්? ෆීමේල් ඕනේද? වෝල් ස්කින් ඔක්කොම ගත්ත බං. වෝල් ස්කින් මොකුත් නෑ. වෝල් ස්කින් ඔක්කොම ගත්තා. මේ ටික විතරයි නැත්තේ. ෆීමේල් ඕනේද බොයිස්? ෆීමේල් ඕනේද? කට්ටිය කමෙන්ට් එකක් දාන්න. තව මොනවාද අපිට ගන්න තියෙන ඉවෙන්ට් බොයිස්? එලකිරි. GG boys. අපි මේ ගන් ටිකත් ගත්තා. අපි මේ ගන් ටිකත් ගත්තා එලකිරි. මේ ඉවෙන්ට් එකෙත් මචං අපිට මෙන්න මේක ගන්න තියෙනවා. කැත්ත ගමුද? කැත්තක් අරගෙන වත්තට යනකොට පෙත්තෙක් ඉඳගෙන කජු කනවා සීන් එක. ආ රවුන්ඩ් එකෙන් එනවද කොහෙද බොයිස්? කැත්ත ගමු නේ බං. කැත්ත ගත්තේ නැත්නම් වැඩක් නෑ වගේ. ඉවෙන්ට් එක නිකන් සම්පූර්ණ නෑ වගේ. හරි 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 හරි. හරි හරි හරි. කැත්ත ආවා බොයිස්, කැත්ත ආවා. කැත්තට. අම්මට රිෆන්ඩ් අම්මට ජෙම් 599ක් ආය ආවා කියපන්කෝ. අඩේ ගරීනා බං හොඳ වෙලානේ බං. අඩේ සිරාවට ගරීනා ඔයා ගරීනා හැලෝ මචං ගරීනා බං අවංක වෙලා ආවා. ගරීනා අවංක වෙලා ආවා. අපිට මේකේ නම් මුකුත් ගන්න දෙයක් නෑ නේ බොයිස්. මේකේ වැදගත් දෙයක් නෑනේ. අපිට මේකේ වැදගත් දෙයක් නෑ ගන්න. ආයේ මේකේ වැදගත් දෙයක් තියෙනවා. ෆීමේල් බන්ඩල් වැඩක් නෑ නේ බොයිස්. ෆීමේල් බන්ඩල් වැඩක් නෑ නේ ගන්න ඕනේද? කමෙන්ට් එකක් දාන්න බොයිස්. කට්ටිය මචං කියන්න බොයිස්. තනි රිවිව්. අඩේ කණි ඊයේ උඹට රිවිව් එකක් දුන්නා බා. අනේ මචං කණි ස්පෑම් කරන්න එපා ප්ලීස් ඈ. මේ එවෝ වෝල්ට් එකෙත් මුකුත් ගන්න නෑ. වෙපන් රොයල්, වෙපන් රොයල් එල GG gold royal හරි. අපිට මොන හරි ගන්න තියනවද? අපිට මොන හරි ගන්න තියනවද බොයිස්? බලාගෙන ඉන්න සෙට් එකම ෂෙයා පාරක් දාමු බොයිස්. කට්ටියම ලයිව් එකට ලයික් එකක් දාමු බොයිස්. අනේ රිවිව් නම් දෙන්න විදියක් නෑ බං මේ දැන් නම් අද නම් රිවිව් දෙන්න විදියක් නෑ හොඳේ. ඊයේ කරන්න දෙයක් නැති කමට මං රිවිව් දුන්නේ කට්ටියට. රිවිව් නම් දෙන්න විදියක් නෑ සමා වෙන්න.